අංගලට ආවේ. බයි. ගන්න SL Chop Shop අපේ රෙස්ටොරේෂන් වීඩියෝ වල දෙවනි එක ඔයාලට පෙන්වන්න යන්නේ Land Cruiser Bj60 එකේ fully restoration එකක් කරන්න යන්නේ බොඩි එක වෙන් කරලා chassis එක වෙනම අරන් ඊට පස්සේ chassis paint කරලා ඊට පස්සේ tinkering painting full mechanical work ටික ඉවර කරලා හද යන වීඩියෝ එක ඔක්කොම ඔයාලට පෙන්නනවා දැන් වැඩ පටන් ගත්තා මේකේ දොරවල් ගොඩක් කොරෝෂන් තියෙනවා සයිඩ් එකේ ඊට පස්සේ ඉන්ටීරියර් කොහොමත් මේ ටික කවර් ටික අපි ගලවනවා කුෂන් ටික දැන් වැඩ කරගෙන යන ගමන් තියෙන්නේ කට්ටියම වැඩ ඔක්කොම පැක් කරනවා කුෂන් ටික ගලවගෙන යනවා ඔක්කොම මේ විදිහට පැක් කර ගන්නවා මොකද නැත්තම් හයි කරනකොට අපිට අමාරු වෙන හින්දා අපි බොඩි එක chassis එකෙන් වෙන් කරලා තමයි මේක කරන්නේ මොකද එතකොට අපිට ලේසි සස්පෙන්ෂන් වැඩක් වුණත් හරි ලේසි කරගන්න මේ විදිහට කරපුවාම හරියට වැඩක් වෙනවා නැත්තම් මේක මෙහෙම තියද්දි chassis එක වැඩ කරන්නත් අමාරුයි. ඉතින් ඒ හින්දා අපේ පහසුවටයි වැඩේ ක්වොලිටි එක වැඩි වෙන්නයි අපි ඒ විදිහට තමයි සාමාන්‍යයෙන් කරන්නේ. අපි බලමු මේකේ කොහොමද කියලා full review එකක් අපි මේකේ දානවා. දිරලා තියෙන්නේ කොහමද ඉරිල්ල මේක බාහිර කරන්න කොහොමද
SL Chop Shop Land Cruiser Bj60 එකේ දැන් උඩ තිබ්බ ටින්කරින් වැඩ ටික ඔක්කොම ඉවර කරගත්තා. ඊට පස්සේ දැන් අන්ඩර් බොඩි ටින්කරින් වර්ක් ටික පටන් ගන්න අපි chassis එකෙන් බොඩි එක වෙන් කරගෙන තියෙන්නේ. ඊට පස්සේ අපිට ඒත් එක්කම chassis එකේ තියෙන අඩුපාඩු ඊට පස්සේ එන්ජින් එකේ ගියර් බොක්ස් සයිඩ් එකේ තියෙන අඩුපාඩු ටික ඔක්කොම මේ විදිහට උඩින් ඇත්තරම ඒක කරගන්න ලේසි, වැඩ ටික කරගන්න ලේසි. ඒ හින්දා දැන් සම්පූර්ණ අපි ගලව ගත්තා. මේ තියෙන ලීක් හදලා සස්පෙන්ෂන් රිපෙයාර් එක කරන්නත් අපිට ලේසි. ඉතින් දැන් එහා පැත්තට දාලා ඒකේ අන්ඩර් බොඩි අන්ඩර් කෝටින් එක ඔක්කොම කරලා ටින්කරින් වැඩ ටික ඉවර කරලා ආයෙත් අපි මේක තියෙනවා ඉස්සරහට බලමු කොහොමද වෙන්නේ කියලා.
Oh, oh. මේ වැඩි ඉවර කරලා මේක සොබත් ගන්න තියෙනවා. ඒකල ගාල විතරලා වාගේ යන වැඩි කළා දිනා. මේ කයිල ගාපේ කළ පිළියක් නා. Ini dia